හලෝ යාළුවනේ. ඔයාලා මේ පුරුදුදිම එකතු වෙලා ඉන්නේ ටෙක්නෝම් YouTube channel එකත් එක්ක. යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද Telegram වල ඔයාගේ phone number එක hide කරන්න කියලා. මම යාළුවනේ Telegram app එක open කරගන්න. පස්සේ යාළුවනේ මේ වම් අත පැත්තේ තියෙන ඉරි තුන උඩ click කරන්න. ඊට පස්සේ අපි යන්න ඕනේ settings කියන එකට. ගියාට පස්සේ යාළුවනේ මෙහෙම පල්ලෙහාට ගියහම මෙතන තියෙනවා privacy and security කියලා. ඒක උඩ click කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන මේ උඩ privacy කියලා එකක් තියෙනවා. මෙතන මම ඔයාලට කලින් කිව්වා මම ඔයාලටත් කියලා දෙන්නේ කොහොමද ඔයාගේ phone number එක Telegram එකෙන් hide කරන්න කියලා. ඔයා මෙතන phone number කෙනෙකුට යන්න. දැන්ට මගේ phone number එක everybody කියන්නේ හැමෝටම පේන විදිය. කියන්නේ Telegram එකේ කවුරු මගේ නම search කරොත් ඕන එක්කෙනෙක් මගේ Telegram number එක කියන්නේ Telegram එකේ මම use කරලා තියෙන මගේ mobile number එක ඕන එක්කෙනෙක් පේන විදිහට තමයි මම මෙතන දැන් දාලා තියෙන්නේ. මට මේක ඕනේ කාටවත් පේන්නේ නැති වෙන විදිහට change කරන්න. මම මෙතන දෙනවා nobody කියන එක. දුන්නට පස්සේ මෙතන who can find me by my number. එතන මම everybody කියන එක එතනත් අයින් කරලා එතන my contacts කියන එක මම අනිවාර්යෙන් තියලා මම මෙතන මේ උඩ ටික් එක වගේ උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ යාළුවනේ මම ඔයාලට තව කියලා දෙනවා ඔයාගේ ප්‍රොෆයිල් ෆොටෝ එක කොහොමද හයිඩ් කරන්න කියලා. ඒකත් යාළුවනේ අර වගේම ඔයාගේ ෆෝන් නම්බර් එකේ තියෙන යාළුවන්ට විතරක් බලන්නද එහෙම නැත්නම් ඕන එක්කෙනෙක් බලන්නද කියලා මෙතෙන් දෙන්න බෑ. මම දැනට everybody තියලා එහෙම තියෙනවා. අනිත් වැදගත්ම දේ තමයි යාළුවනේ ඔයා join වෙලා තියෙන groups මොනවාද කියලා අනිත් අයට පේන විදිහට තමයි දැන් මගේ මෙතන default option එක තියෙන්නේ. ඔයාලට පුළුවන් ඒක hide කරන්න. මම ඒක hide කරන විදිහට කියලා දෙන්න. මෙතන groups කෙනෙකුට යන්න. ඊට පස්සේ මෙතන everybody my contact. ඇත්තටම යන්නේ මේ කලින් වගේ phone number එක අපි hide කරා වගේ හැමෝටම පේන්නේ නැති වෙන විදිහට අපිට hide කරන්න බෑ. අපේ contacts වල විතරක් පේන විදිහට තමයි මෙතන වෙනස් කරන්න පුළුවන්. ඒ නිසා මම මෙතන my contacts කියන එක දීලා ඊට පස්සේ උඩ ටික් එක දෙනවා. එතන යාළුවනේ අපිට තව මේ වගේ ගොඩාක් options තියෙනවා. ඒ කියන්නේ වගේ මේක security two factor authentication දාන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් options තියෙනවා. මම අද ගොඩක්ම ඔයාලට highlight කරේ ඔයාගේ phone number එක කොහොමද Telegram එකේ hide කරන්න කියලා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මම ඔයාලට අන්තිමටම කියලා දුන්න විදිහට ඔයාගේ groups hide කරන්න. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. හරි යාළුවනේ. වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඔයාගේ අදහස් පහලින් comment කරන්න. යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම මතක ඇතුව අපේ channel එකත් subscribe කරන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.